යාත්‍රා TV අපි World of Wonder programme එකෙන් අද ඔබව රැගෙන යන්නේ සුන්දර ජපානයට. ජපානයට දැන් උදා වෙලා තියෙන්නේ ශීත කාලය. මාස 3ත් 4ත් අතර කාලයක් ජපානයේ ශීත කාලය බලා ගන්න පුළුවන්. මේ කාලේ ජපානයට ආවොත් ඔයාටත් බලා ගන්න පුළුවන් ලස්සනට හිම වැටෙන විදිහ. පේනවා වගේම බලන බලන හැම පැත්තකම තියෙන්නේ සුදු පාටින් බබලන හිම විතරයි. ගස්වල කොළ හැලිලා තියෙද්දිත් සීතලට ඔරොත්තු දෙන සමහර ගස් නම් ඒ විදිහටම තියෙනවා. සූර්යාලෝකය වැටුණත් අවට තියෙන සීතල ගැන නම් ඔබටත් තේරෙනවා ඇති. ජපානයේ සීත කාලය වෙද්දි බොහොම ජනප්‍රිය දෙයක් තමා හිම ක්‍රීඩා කරනවා කියලා කියන්නේ. බලන්න මිනිස්සු මේ සීතලට ඔරොත්තු දෙන ඇඳුම් ඇඳගෙන විනෝදයෙන් හිම ක්‍රීඩා කරන හැටි. ජපන් ජනතාව වගේම ජපානයට එන හැම දෙනාම මේ හිම ක්‍රීඩා කරන්න නම් අමතක කරන්නේ නෑ. ඔයත් ජපානයට ගියොත් මේ එක්ස්පීරියන්ස් එක ගන්න කවදාවත් අමතක කරන්න එපා. ඒ වගේම ජපානයේ ඉඳන් අපිට මේ වීඩියෝ ක්ලිප් එක එවපු හෂාන්ටත් ගොඩක් ස්තුතියි.